හලෝ මගේ යාළුවනේ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ මැජික් හැකට් ෆාස්ට් කියන YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ රොබික් කියුබ් එකකින් කරන්න පුළුවන් මැජික් එකක්. මම මේක ඉස්සෙල්ලා කරලා ඕගොල්ලන්ට කරන විදිහ කියා දෙන්න. ඔයගොල්ලන්ට මම අභියෝගයක් දෙනවා මේ රොබික් හැටේ ඔයගොල්ලන්ට එකපාරම මෝව කර හැකිද? ඒ කියන්නේ සෝල්ව් කරන්න පුළුවන්. බෑනේ. මම එකපාර වෙනම් මේ විදිහ සෝල්ව් කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ඇල්ලුවා. 1 2 3 එකයි සෝල්ව් කරා. එහෙනම් මම ඔයගොල්ලන්ට දැන් මේක කරන විදිහ කියා දෙන්න. මේක පට්ටම ලේසි ට්‍රික් එකක්. ඔයගොල්ලෝ ඉස්සෙල්ලා සම්පූර්ණයෙන්ම හැදලා තියෙන රොබික් හැටයක් ගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ ඒකේ මෙහෙම සුදු මේ පැත්තේ තියෙද්දි රතු උඩ තියෙද්දි මම කැමති විදිහට හදාගත්තා. ඒක සුදු පැත්තෙන් පටන් ගන්නවා ලේසිම ඉස්සෙල්ලා මේ පැත්තෙන් පටන් ගත්තේ. ඊට පස්සේ මේ පැත්තේ තියෙන එක දකුණු පැත්තේ තියෙන එක උඩට එකක්. ඊට පස්සේ මේ උඩ මේ පැත්තට තියෙන එකෙන් එහෙම අහපව මෙහෙට එකක්. අහපව මේ යට තියෙන එකෙන් අහපව මෙහෙට එකක්. ඊපස්සේ මේක අහපව මෙහෙම උඩට. තේනවනේ. ඊට මේක හදනකොට මහ බ්‍රැන්කලේ මෙතනට ආපහු මෙතන ඇගිල්ල. මහ බ්‍රැන්කලේ මෙතනට මේ මැද ඇගිල්ල. මහ බ්‍රැන්කලේ මෙතනට ආපහු මේ මෙතන තියෙන ඉදගිල්ල මෙතන තියලා ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මේ ගාන හැම ඇවිල්ලා මෙහෙට ඇවිල්ලා මෙහෙට ඇවිල්ලා මෙහෙට. ගාපෝ කරන මෙහෙට ආවා. තේනවනේ. මෙහෙට ආවා. මෙහෙට ආවා. මෙහෙට ආවා. ඔයගොල්ලෝ ඊට ප්‍රැක්ටිස් කරනවා ටිකෙන් ටික මේ විදිහට ස්පීඩ් කරන්න. තේරෙනවද? ඒක ප්‍රැක්ටිස් කරනම ඔයාලට ඕන තරම් ස්පීඩ් එකකින් කර හැකි. ඒ ප්‍රැක්ටිස් කරනවා ටිකක්. එන්න එහෙම වරදින්න පුළුවන් ගණන් ගන්න එපා. නැක්කන් අන්නම ගන්න මේ පැත්තට ඉඳි කරන්න ඕනේ. එහෙනම් අද මගේ මේ මැජික් එක මෙතනින් අවසන්. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා හිතෙනවා. කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, පහළින් තියෙන රතු පාට බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එහෙනම් ඔබට සුබ දවසක්.